දෙකම නැති වුණත් අතාරින්න එපා පින්වතුනි. කොහොම හරි උත්සාහ කරන්න පින්වතුනි, අනිත් මිනිස්සු පින් කරන දෙයක් දිහා හරි බලලා Tamanට මේ රැකවරණය ගන්න. මොකද හේතුව? ඔබට පිළිසරණට තියෙන්නේ ඔච්චරයි. හිතන්න නම් එපා ඒක බින්දු මාත්‍රයක්වත් ඔබගේ දරුවෝවත් ඔබගේ කවුරුවත් ඔබට පිළිසරණට එයි කියලා කාටවත් ඒක කරන්න බෑ පින්වතුනි. මළගෙවල් වල ගිහිල්ලා තියෙනව නේද? මිනිස්සු මැරලා තියෙනව දැකලා තියෙනව නේද පින්වතුනි? එහෙනම් කාටවත් හිතන්න බෑ නේද කවුරුත් පිළිසරණට එනවා කියලා. අන්න ඒකයි. ඉතින් ඕක පොඩ්ඩක් ඔලුවට ගන්න පින්වතුනි. කවුරුත් එන්නේ නෑ පිළිසරණට. Tamanටවත් පිළිසරණක් කරන්න බෑ ඒ වෙලාවේ. නඩුකාර උන්වහන්සේ තීන්දුව දෙන වෙලාවේ Tamanට තියෙන පිළිසරණ කියන්නේ. පින්වතුනි ඔබ මේ මැරිලා මේ මැරිලා උපදින්න යන වෙලාව පින්වතුනි තීරණය වෙනවා නේද ඔබ කොහෙද උපදින්නේ කියලා. නඩුකාර උන්වහන්සේ තීන්දුව දෙන වෙලාව නම් දන්නවා එක එල්ලුම් ගහේ එක මොකක් හරි කියලා දන්නවා කියලා. නමුත් මට ඔබ කියන්න මේ මැරිලා උපදින්න යන වෙලාවේ 31 ලෝක තලයක් තියෙනවා. ඒ 31 ලෝක තලේ අපායවල්ම තියෙනවා පින්වතුනි. 31 ලෝක තලෙන් එකක් තමයි පින්වතුනි නරකාදිය කියලා කියන්නේ. ඒ එක කියන නරකාදියේ නරකාදී 136ක් තියෙනවා කියලා ධර්මයේ සඳහන් වෙනවා. නරකාදී විතරක්. ගිනි තියෙන නරකාදී. තිරිසන් යෝනිය නෙමෙයි. ගිනි තියෙන නරකාදී 136ක් තියෙනවා. දැන් ඔබගේ ඉරණම තීන්දුව වෙන නේද පින්වතුනි? යන්නේ ඔය හුස්ම ටික යන වෙලාව, හුස්ම ටික යන වෙලාව කොච්චර වෙලා යන්නේ? හුස්ම ටික යනවා නම් අපිට ගොඩක් වෙලා දක ගන්න පුළුවන්. නමුත් මට කියන්නකෝ දැන් මැරෙනවා කියන්නේ මොකක්ද? මේ උදා වෙච්ච හිත මේ මය වුණා, ඊළඟ හිත උදා වුණේ නෑ. ඊළඟ හිත වෙන තැනක් ඇසුරු කරගෙන උදා වෙනවා. ඔන්න ඔකටයි මැරෙනවා කියලා කියන්නේ. තප්පරයකට හිත කෝටි ගාණක් හැදෙනවා නම් පින්වතුනි මැරෙන්න යන්නේ තප්පරයකින් කෝටියෙන් පංගුවක් නේ පින්වතුනි. ඔන්න ඔය කෝටියෙන් පංගුව කියන කාලෙදි පින්වතුනි ඔබගේ ඉරණම තීරණය කරනවනේ මෙතනින් එහාට මොකද්ද විය යුත්තේ කියලා. කොහොමද පින්වතුනි ඔබ සෙල්ලම් කරන්නේ? කොහොමද පින්වතුනි ඔහොම මේ වීරයෝ වගේ ඉන්නේ? අපිටත් කියලා දෙන්න. දැන් පපුව ගැහිලා යනවනේ පින්වතුනි මතක් වෙනකොට. වීරයෝ වගේ ඉන්නේ කොහොමද? තප්පරයකින් කෝටියෙන් පංගුවකදී තීන්දුව කරන ඔබ ඉරණම මොකද්ද කියලා මෙතනින් එහාට. ඒකෙදි පිනක් කරගෙන හිටපු මිනිස්සෙක් හිටියොත් සම්භාවිතාවක් තියෙනවා යන්තම් උඩට ඇදෙන්න. සෝතාපන්න මිනිස්සෙක් හිටියොත් හතර අපායේ දොරටු වැහිලා තියෙන නිසා කොහොමත් එතනින් උඩට. එහෙනම් ඔබ තේරුම් ගන්න ඕනේ නේ පින්වතුනි තමන්ගේ මුළු ජීවිතේම කැප කරලා කරන්න ඕනේ මොකද්ද කියලා. අද වෙලා තියෙන්නේ මෙන්න මෙහෙම පින්වතුනි. අද මිනිස්සු ජීවත් වෙනවා හොඳට කාලා බීලා ජොලියේ ඉන්න මේ බිස්නස් එකක් හදාගෙන හෝ වේවා මොකක් හරි හදාගෙන මොනවා හරි කරගෙන හොඳට ජීවත් වෙන අතරතුර දහමත් පොඩ්ඩක් කරගෙන යන්න ඕනේ. ඔහොම නෙමෙයිද ඔබට උගන්වලා තියෙන්නේ. නමුත් ඇත්තටම ඕකද කරන්න ඕනේ නැත්නම් ඕකේ අනිත් පැත්තද පින්වතුනි? මේවා ගැන අවබෝධය තියෙනවා නම් පින්වතුනි ඕකද ඕකේ අනිත් පැත්තද කරන්න ඕනේ කියලා හිතලා බලන්න. යන්තමින් සිව්පසය හොයා ගන්න ඕනේ පින්වතුනි. ඉක්මනට සතර අපායේ දොරටු වහ ගන්න ඕනේ. හොඳට කල්පනා කරලා බලන්න ඒක නෙමෙයිද කරන්න ඕනේ කියලා. යන්තමින් සිව්පසය හොයාගෙන ඉක්මනින් සතර අපායේ දොරටු වහ ගන්න එක නෙමෙයිද කියලා. නමුත් දැන් කරන්නේ පින්වතුනි හොඳට කාලේ ඉඳලා ඉන්න ඔක්කොම ලෑස්ති කරගෙන ඒ යන ගමන් සයිඩ් එකෙන් පොඩ්ඩක් මක් කරගෙන යනවද? ඔය පිනක් දහමක් කරගෙන යන්න ඕනේ කියලා හිතාගෙන යනවා ගමන. ඕක තමයි පුංචි කාලේ ඉඳලා අපිට ඉගැන්වෙන්නේ. අපිට උගන්වලා තියෙන්නේ ජීවත් වෙන්න. පින්වතුනි අපිට උගන්වලා තියෙන්නේ සසරෙන් නිදහස් වෙන්න නෙමෙයි. මොකද අපි පුරුදු වෙලා අපි කියන දැන් කියන්න බෑ. නමුත් ඉස්සර අපිත් ඔහොම තමයි පින්වතුනි. මේ සත්‍යය පුරුදු වෙලා තියෙන පින්වතුනි වැඩි හරියක් පිරිස කරන එක කරන්න. ඒක නිසා වැඩි හරියක් පිරිස එකතු වෙලා කරන්නේ මොකද්ද? ජීවිතේ ගොඩ නගනවා ඉස්සෙල්ලා. එක එක ජාතිය හරුප කර කර ජීවිතේ ගොඩ නගනවා. ඒ ජීවිතේ ගොඩ නගලා ටිකක් දවස් යනකොට පින්වතුනි ඔන්න දැන් ටික ටික කියනවා දැන් ඉතින් ඊළඟ තැනටත් හදාගන්න එපා. ඔන්න ඔහොම කතාවක් කියලා පින්වතුනි පොඩ්ඩක් අර පොයට එහෙම සිල් සමාදන් වෙන්න එහෙම යනවා. මේ ඉන්න මේ තරුණ දුවා දරුවෝ මේවා පොඩ්ඩක් හිතලා බලන්න. මොකද ඔබට තව කල් තියෙනවා. වයසට ගිය පිරිස පින්වතුනි ගොඩාක් දුරට ඔය කාලවල ඔක්කොම පහු කරගෙන ඒ අය ජීවිතේ ඔක්කොම ගොඩනගලා සයිඩ් එකෙන් යනවා මොනවද? පින. පොඩි සයිඩ් එකකින් පිනක් කරගෙන යනවා. හැමෝම නෙමෙයි, ඔබ නෙමෙයි, වෙන කවුරු හරි. ඒක ඉවරයිනේ වැඩේ. රිද්ද ගන්න එපා මේ කියන ඒවාට. නමුත් පොඩ්ඩක් හිතලා බලන්න මොකද්ද මේ කියන්නේ කියලා. එතකොට පින්වතුනි අපි මේවා දැනගෙන හිටියා නම් ඕකද කරන්න ඕනේ. දැනගෙන හිටියා නම් වෙන්න ඕනේ පින්වතුනි පූර්ණ කාලීනව මග වැඩීමත් පුළුවන් වෙලාවට සිව්පසේ හොයා ගැනීමත් නෙමෙයිද? නමුත් දැන් වෙලා තියෙන්නේ පින්වතුනි පූර්ණ කාලීනව සිව්පසේ හොයාගෙන පුළුවන් වෙලාවට මක් කරනවද? මග වඩනවා..